මේ විදිහට හදාගත්තම විශේෂ අවස්ථාවකට උනත් ගන්න පුළුවන්. බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම පේස්ට් එක හදාගමු. මිරිස් කුඩු තේ හැඳි 3ක්. තරමක මාළු දෙන්නෙක්ට මම මේ පේස්ට් එක ලෑස්ති කරගන්නේ. ගම්මිරිස් කුඩු තේ හැන්දක්. ලුණු ටිකක්. සොයා සෝස් තේ හැඳි 1/2ක්. තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකක්. පොල් තෙල් තේ හැඳි 1/2ක්. පොල් තෙල් වෙනුවට කුකින් ඔයිල්, ඔලිව් ඔයිල් අරගන්න පුළුවන්. දිය කරගත්ත බටර් අරගන්නත් පුළුවන්. තරමක දෙහි ගෙඩි 2ක ඉස්ම අරගන්න. සේරම දේවල් හොඳට කලවම් වෙනකන් කලවම් කරගන්න ඕනි. මාළු වගේ අනවශ්‍ය දේවල් සේරම ටික අයින් කරන්න. හොදලා හොඳට තෙත මාත්තු කරගන්න. චුට්ටක් ඇල කරලා කපා ගන්න. ගොඩාක්ම ගැඹුරට කපා ගන්න එපා මාළුවව වෙන් වෙන තරමට. මාළුවගේ තෙත සම්පූර්ණයෙන්ම වගේ අයින් කරගන්න බලන්න. සර්වියට් එකක් වගේ අරගෙන තෙත මාත්තු කරන්න. ඊට පස්සේ හදාගත්ත පේස්ට් එක ගාන්නේ. චුට්ටක් ඝනකමට පේස්ට් එක ගන්න. oven එකේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 200ට තියාගෙන විනාඩි 10ක් විතර ප්‍රීහීට් කරගන්න. ඊට පස්සේ මාළුවව දාලා බේක් කරගන්න. විනාඩි 20ක් වගේ බේක් කරගන්න ඕනේ. බේක් and roast සිලෙක්ට් කරන්න. ඔයා roast විතරක් සිලෙක්ට් කරොත් මාළුවව දෙපැත්ත දාන්න ඕනි. මං කූලින් රැක් එක උඩ තියලා ඊට යටින් ට්‍රේ එක තියලා බේක් කරගත්තේ. මේ විදිහට හදාගත්තම විශේෂ අවස්ථාවකට උනත් ගන්න පුළුවන්. ගොඩක්ම රසයි. ඔයාලත් හදලා බලන්න. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.